දෙනාටම අදත් මම ඔයාලට අලුත්ම වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඒත් මුලින්ම මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාගෙන comment එකකුත් දාගෙන notification bell එක click කරගෙනම යමු. ඔන්න ඉතින් මුලින්ම මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද LinkedIn account එකක් ශ්‍රී ලංකාවේදී හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ web browser එක Opera හරි Firefox හරි Google Chrome හරි web browser එකට ගිහිල්ලා මෙතන web search the web කියන එකේ LinkedIn කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ පිටුවක් load වෙයි. ඒකේ තියෙනවා LinkedIn Sri Lanka login or sign up කියලා එකක්. ඒකට යන්න. උඩින්ම තියෙන එක. එතකොට මේ වගේ පිටුවක් එනවා. එතන තියෙනවා welcome to our professional community කියලා. මේ උඩම මෙතන කොනේ තියෙන join now කියලා button එකක්. join now කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාලා අහනවා email address එකකුයි password එකකුයි email එකට වගේ email address එක දෙන්න. ඊට පස්සේ ඔයාලා හොඳ strong password එකකුත් දෙන්න ඕනේ. හැබැයි ඒ password එකට වගේ නමේ කැලි දාන්න එපා. ඊට පස්සේ මේ agree and join කියන button එක ඔබලා ඊළඟට අහනවා ඔයාලගෙන් first name එකයි last name එකයි. first name කියන තැන වගේ නමේ මුල් කොටස දෙන්න. ඊට පස්සේ last name කියන තැනට වගේ නමේ අග කොටස දෙන්න. ඊට පස්සේ මේ continue කියන button එක ඔබන්න. ඊට පස්සේ ඔයාලගේ තියෙන මෙහෙම පිටුවකට එනවා let's do a quick security check කියලා එකක්. එතන I'm not a robot කියන එකේ කොටුවට ක්ලික් කරන්න. එතකොට යාළුවා ඔක මෙහෙම කැරකිලා හරියක් වැටෙනවා. ඊට පස්සේ automatically යාළුවා ඊළ පිටුවට අපි වරගෙන යනවා. එතනක අහනවා location welcome කියලා වගේ නම වැටිලා මෙතන location එක අහනවා. ඔතනට ඔයාලගේ location එක දෙන්න ඔයාලගේ වල තියෙන address එක නගරේ දෙන්න. ඊපස්සේ next කියලා එබුවම මේ වගේ පිටුවකට යනවා. එතන අහනවා your profile helps you discover the right people and opportunities කියලා වැටිලා මෙතන අහනවා most recent job title කියලා එකක්. ඒ කියලා එතනින් කියන්නේ ඔයාගේ job එක අහන්නේ. මෙතන ගිහිල්ලා job එක දෙන්න. ඔයාගේ මොකක් හරි job එක දීලා ඊළඟට අහනවා most recent company කියලා. ඉනවා අන්තිමට වැඩ කරපු company එක. ඉතින් එතන ඔයා company එක දෙන්න. ඊට පස්සේ company එක දුන්නම industry එකත් අහයි. industry කියන එකේ මෙහෙම select කරගන්න options තියෙනවා. මෙතනින් ගිහලා මොකක් හරි industry එක select කරන්න. ඊට පස්සේ මේ account එක ආයතනයක වැඩ කරන කෙනෙක් නෙමෙයි නං කියන්නේ student කෙනෙක් නං කියන්නේ ශිෂ්‍යයෙක් නම් student කෙනෙක්ගෙම කෙලින්ම යන්න පුළුවන්. ඊට පස්සේ මේ විස්තර ටික දුන්නාට පස්සේ continue කියන button එක ඔබලා continue වෙන්න. ඊට පස්සේ ඔයාලා මේ වගේ පිටුවකට අරන් යනවා let's confirm your email කියලා එකක් තමයි මෙතන වැටෙන්නේ. ඒ කියන්නේ මේ LinkedIn ආයතනයෙන් ඔයාලගේ email කලින් දුන්න email එකට කෝඩ් එකක් ගන්නවා. දැන් ඉතින් ඔයාලා කැන් තියෙන ඒ කෝඩ් එක අරගෙන මේ කොටුවට දෙන්න. ඉතින් ඔයාලා අපි ගන්න තියෙනවා මෙහෙම email එකට යන්න ඕනි. email එකට ගියාම මෙහෙම pin number එකක් ඇවිල්ලා තියෙයි. ඉතින් මෙහෙම email එක ඇතුළට ගියාම මෙහෙම කෝඩ් එකක් පෙන්නයි අංකයක්. ඒ අංකෙ මෙහෙම copy කරලා අර ඉල්ලපු පිටුවට දෙන්න මෙතන කොටුවට දෙන්න paste කරන්න. ඊට පස්සේ agree and confirm කියලා ඔබන්න. ඊට පස්සේ මේක මෙහෙම කරකිලා ඔයාලගේ පිටුවට අරන් යනවා. එතන තියෙනවා follow companies people and hashtags to stay updated on the things you care about කියලා. එතන ආයතන මිනිස්සු එහෙම තියෙනවා. ඔයාලට follow කරන්න පුළුවන් groups එහෙම. කරන්න නැත්නම් මෙතන finished ඔබන්න යට. ඊට පස්සේ ඔයාලගේ මේ වගේ profile එකට ගෙනියනවා. එතන තියෙනවා මෙතන මුලින්ම තියෙනවා මේ උඩම when did you start working at your company කියලා මෙතන company නම වැටෙනවා. එතන ඔයා company කොච්චර කලින් ඉඳන්ද වැඩ කරන්නේ කියලා දීලා save කරන්න. ඊළඟට ඔයාලට යාළුවෝ හොයාගන්න පුළුවන්, colleagues හොයාගන්න පුළුවන්, family එකේ members ලා හොයාගන්න පුළුවන්. මෙතන find connections කියන එකෙන් අපිට පහලට ගියොත් මෙතන තියෙන add to your feed කියලා මෙතන තියෙන මේ Bill Gates අනම් එක එක කට්ටියගේ තියෙනවා pages follow කරන්න. ඊට පස්සේ මේක තියෙනවා මේ මම කොනේ ඔයාගේ නම වැටිලා මෙතන profile picture එකට ඉඩ තියලා තියෙනවා. ඒකේ ඔයාලා ඔයාලට profile picture එකක් දාන්න පුළුවන්. මේව edit කරන්න පුළුවන් මෙතන ඔයාගේ profile එක. ඊට පස්සේ පහළට ගියාම මෙතන ඔයාගේ මෙහෙම එකක් වෙනවා. account check up කියලා එකක් වෙනවා. ඒකේ ඔයාලට phone number එක ඕන add කරන්න පුළුවන්. නැත්නම් මේ උඩ මෙතන තියෙන start a post කියලා ඔයාලට මෙතන post එකක් දාන්න පුළුවන්. Facebook වගේම තමයි ඒ වුණාට මේක විශේෂ තියෙන මෙතන ගොඩක් වෙලාවට job seekers ලා කියන්නේ job හොයන මිනිස්සුයි job post කරන කට්ටිය තමයි මෙතන ගොඩක් වෙලාවට connect වෙන්නේ. ඉතින් ඊළඟට ඔයාලට තියෙනවා මෙතන notification කියලා බාර එකක් තියෙනවා. එතනට notifications එනවා. මෙතන messaging කියලා එකක් තියෙනවා. මේ message අරන් පුළුවන්. මෙතන jobs කියලා එකක් තියෙනවා. ඔයාලට jobs ගන්න පුළුවන්. ඊළඟ my network home කියලා තියෙනවා. me කියලා ඔයාගේ settings එහෙම තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා get notified about new jobs කියලා. ඔයාලට මොකක් හරි
ජොබ් එක ගැන විස්තර දැනගන්න ඕන නම් අලුත් නොටිෆිකේෂන් දැනගන්න ඕන නම් මෙතන ඒ දෙක ඇඩ් කරලා කොයි නගයද කියලා දාලා create job alert එකක් හදාගන්න පුළුවන්. එහෙම තමයි මේ LinkedIn account එකේ වැඩ කරන්නේ. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් LinkedIn account එක ශ්‍රී ලංකාවේ කොහොමද හදාගන්නේ කියලා හොඳ අයිඩියා එකක් ගන්න ඇති කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එක like එකක් දාගෙන notification bell එකත් click කරලා ඔයාලා මේ වීඩියෝ ගැන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාගෙනම යන්න. ඉතින් සුබ දවසක් වේවා. ස්තුතියි සියලු දෙනාට.